දැන් ඊළඟ කොටසෙන් අපි කරන්න හදන්නේ අර දැන් විෂයට පාටක් තියෙනවා. එක එක මාතෘකාවල් වලට වෙන වෙනම සංකේතයක් තියෙනවා. මේ සංකේතෙන් මොකද වෙන්නේ? මෙන්න මෙහෙම දෙයක්. ඔයාගේ මොලේ 2.5 පෙගාබයිට් hard disk එකක්. මේක 2.5 පෙගාබයිට් hard disk එකක්. මේ hard disk එකේ කොතන මේවා තියෙනවද දන්නේ නැහැ. ඒතර නියුරෝන්ස් මේ හැම විදිහටම කනෙක්ට් වෙනවා. ඔය කනෙක්ට් වෙවි තමයි හදාගන්නේ. අපි කරන්නේ මෙන්න මෙහෙම වැඩක්. මෙන්න මෙතන තියෙනවා පාට. මේ පාටත් එක්ක මේ හැම එකකටම ලින්ක් එකක් හදනවා. ඊගවට මෙතන තියෙන සංකේතයක්. මේ සංකේතෙත් එක්කත් ඔන්න ඒක අපි හදනවා. දැන් මෙන්න මේ පාට මතක් වුණ ගමන් සංකේතය මතක් වෙනවා. මේ දෙක අතර ලින්ක් එකක් මෙහෙම තියෙන හින්දා මේ සංකේතයත් එක්ක මේ පුංචි කරුණු හැම එකක්ම අපිට එකතු වෙනවා. දැන් පටක කියලා ලිව්වොත් මම ලියන්නේ දැන් වාට පුළුවන් කොලේ අපි ගන්න ලෑන්ඩ්ස්කේප් විදියට නේ ගන්න. කොලේ ලෑන්ඩ්ස්කේප් විදියට ගන්න ගායත්‍රි ගාවට අපි කරමු. ගායත්‍රි දැන් මැද මොකද්ද පළවෙනි දේ ජීවි පටක. එහෙනම් ජීවි පටක කියලා ඔයා මැද ඇඳ ගන්නවා ලස්සනට. ඕකට මොකක් හරි හැමතිස්සෙම රූපයක් අපි දාන්න ඕනේ මැදට. ඔව් අපිට සංකේත පාවිච්චි කරන්න පුළුවන් නේද සර්? සංකේත පාවිච්චි කරන්න පුළුවන්. ඔව් දැන් අපිට මෙතන ලියන්නම අවශ්‍ය වෙන්නේ නැහැ නේද වචන? වචන අඩු වෙන තරමට මයින්ඩ් මැප් එක හරිම සාර්ථකයි. එතකොට ඔයා කියපු දේ හරියටම හරි. ඕක අර හොඳට දැන් තර්ක කරමින් කරන්න මම මේ වචන ලියන්න ඕනද නැද්ද කියලා. හරියට හරි වෙල් ඩන්. එහෙනම් අලුත් කොලයක් යන්න. මේ කොලේ කොහොමද වැරදිච්ච කොලේට අපි සලකන්නේ කොහොමද? කොලයක් වැරදුනන් පස්සේ මගේ පුතේ කවදාකවත් ටිපෙක්ස් පාවිච්චි කරන්න එපා. ඒක පැන්සලකින් ලියලා පුරුදු වෙන්න එපා. මේක වැරදුන ගමන් ඔයා මේ කොලේ හොඳට පොඩි කරන්න. හොඳට ගුලි කරන්න. දැන් මේ කොලේ ගුලි කරනකොට ඔබට දැනෙන්න ඕනේ වේදනාවක්. මේ අම්මා තාත්තා ඉතාමත්ම අසීරුවෙන් අමාරුවෙන් උපයපු සල්ලි තමයි අපි මේ විනාශ කරේ. මේ කොලේ ඔබ තියාගන්නවා ඉස්සරහින්. මේ කොලේ ඔයා ඉස්සරහින් තියාගත්තම ඊට පස්සේ මේ ඇඟිලි තුන ගන්නවා. මේ ඇඟිලි තුන අරගෙන ඔරුවට තට්ටුවක් දානවා. මට හරියට වරද්දන්නේ නැතුව කරන්න මට පුළුවන්. හරියටම කරන්න මට පුළුවන්. හැම දෙයක්ම හරියනවා. මේ ඇඟිලි තුන ටිකක් මූණට හොඳ ජවයක් අරගෙන හොඳ ගැම්මක් අරගෙන වා කියනවා මට මේක ජය ගන්න පුළුවන්. මේක පොඩි ගිල්ටි ෆීලිං එකක් අපිට මේ වැරද්දක් කරා කියන හැඟීම එනවා මේක දකිනකොට. දවස් 21ක් කොයි විදිහට උපරිම දවස් 21ක් කරයි. ඔයා දවස් 21කට කලින් අනිවාර්යයෙන්ම ඔයා මේ වරද්දන එක හදා ගන්නවා. මේකෙන් වෙන්නේ දැන් මේ මයින්ඩ් මැප්ස් වල SQSA වල ෆ්ලෑෂ් කාඩ්ස් වල තියෙන විශේෂම වාසිය තමයි ඔයා ඇටෙන්ෂන් එක අවධානය දෙන්න ඕනි. ඔයා මේ දේ හරියට කරන්න නම් මේ අවධානය දෙන්න ඔයාගේ මතකෙටන ප්‍රමාණය වැඩි. ඒකට එහෙම කවදාකවත් වරදින්නෙත් නැහැ. පුංචි වාසියක් තියනවා නේද? මොකද විභාගෙට වැරදෙන්න තියෙන වාර ගන්න අඩු වෙනවා. හරියට හරි විභාගෙට වැරදෙන්න තියෙන වාර ගන්න අඩු වෙනවා. අනිත් එක ඒකේ තියෙන අනිත් වාසිය ඔයාගේ ඔළුවේ අර කීපවතාවක් හිතන්න වෙනවනේ මේක. සැලසුම් කරන්න වෙනවනේ. අර මතකද ගායත්‍රි අපේ බ්‍රේන් කී රිපෝට්ස් වල තියෙනවා මෙන්න මේ මොලේට වඩා මේ මොලේ වැඩි වුණොත් එහෙම තියෙන ගැටලුව. හිතන්න නැතුව වැඩ කිරීම. දැන් මෙතන මේ කාගේරි මේ left brain එකේ මෙතන වැඩි නම් ඒ කියන්නේ frontal lobe එක වැඩි නම් මෙතන මේ දකුණු පැත්ත වැඩි නම් ඒ කියන්නේ අපි හිත ඉන්නවා සෑහෙන වැඩ කරන්නේ නැතුව. එතකොට ඒගොල්ලන්ගේ මේ thinking එක ඵලදායක විදියට ප්‍රයෝජනවත් කරනවා. මොකද එයා faith and action භක්තිමත්ව ක්‍රියාත්මක විය යුතුමයි මේක වෙන්න නම්. අපි එහෙමනම් අඳිමුද ජීවි පටක මැද වාට එකපාර අර සංකේත මැද ගන්න පුළුවන්. හරියට හරි. දැන් අපි ඕකෙන් ගායත්‍රි ඔතන ඉඳලා අපි මේ අතු විහිදන්න පටන් ගත්තොත් එහෙම ඒක අසාර්ථක වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා ඔයාට පුළුවන් ඕක වටේට පොඩි ක්ලවුඩ් ඉෆෙක්ට් එකක් දාන්න බලාකුළු ඉෆෙක්ට් එකක් හරි මොකක් හරි මේක අර රයිට් බ්‍රේන් එකේ එන්න ටිකක් මොකක් හරි යන්න සංකේතයක් ඔයා යොදා ගන්න. හරියට හරි ලස්සනයි.
දැන් අපිට මේ පාඩමේ ලොකු වාසියක් තියෙනවා. මේ පාඩමේ ලොකු වාසිය තමයි අපිට තියෙන්නේ ප්‍රධාන අතු දෙකයි. දැන් එහෙමනම් ඔය අතු දෙක ඇඳගමු. එතකොට අතු දෙක අඳින්නේ හැමතිස්සෙම කොහොමද? මෙන්න මේ හැඩේ. මේ අඳින එකේ තියෙන විශේෂම දෙයක් තමයි කවදාකවත් මෙන්න මේක අඳින්න එපා. මේක වැරදි. මේ වගේ මේකත් වැරදි. එහෙනම් ගායත්‍රි මතකද මම දවසක් කියලා දුන්නා මේක අඳින්න ඕනේ කොයි වගේද කියලා. ඉරක් කැමතිස්සම අඳින්න ඕනේ මේ නියුරෝන් එක ඔළුවේ පිහිටන හැඩයට. මේක මෙහෙම වෙන්නත් පුළුවන්. මොකක් වගේද මේක? වඳුරගේ නැට්ට වගේ හරියට හරි. එතකොට අර ඒ කියන්නේ මෙහෙම දැන් හුඟක් කරලා සමහරව මෙහෙම අඳිනවා. එහෙම නෙමෙයි. මේ left brain එක වැඩි නම් තමයි මේක වෙන්නේ. නමුත් අපි right brain එක පාවිච්චි කරන්න right brain එකේ මේ curve ගතිය. මොකද විශ්වය පිළිබඳ ඡායාරූපයක් ගත්තත් විශ්වය පිළිබඳ තියෙන ඡායාරූපයක ඇතුළත් වෙන්නේ මෙන්න මේ වගේ හැඩරුවක්. සෛල බ්‍රේන් සෛල ගැන කතා කරත් නියුරෝන ගැන කතා කරත් මෙන්න මේක. එතකොට මයින්ඩ් මැප් එකට මෙන්න මේ හැඩය තමයි හොඳටම මතක හිටින්නේ. දැන් ඔයා මේක තියෙනවා. දැන් අපිට ජීවි පටක නම් දැන් මම පටකයක් ඇඳ මම මේක මට ලියන්න පුළුවන් ජීවි පටක කියලා. එහෙනම් ජීවි පටක වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සතුන්. මං සතෙක්ම ඇඳ මෙතන සත්ත්ව ශාක කියලා. අපිට පුළුවන් ශාකයකුත් අඳින්න. ඒ වගේම සත්ත්ව කියලා ලියන්න. එකේ එක තමයි ශාකපටක. ශාකපටක වල තියෙන ප්‍රධාන දේවල් මොනවාද? ශාකපටක වර්ගීකරණයේ තියෙනවා. ඔන්න තියෙන විභාජක පටක. එකේ එක විභාජක පටක. එකේ දෙක ස්ථිර පටක. එහෙනම් මේ ශාක පටක ප්‍රධාන වශයෙන්ම තවත් කොටස් දෙකකට තියෙනවා. මතක තියාගන්න මේක අඳිනකොට මේ ප්‍රධාන අතු දෙක අඳිනකොට අපි සැලසුම් කරන්න ඕනේ කොයි වගේද අඳින්නේ කියලා. අපි මේක මුලින්ම සැලසුම් කරන්න ඕනි. මේ සැලසුම් කිරීමට මට හුඟක් වැදගත් වෙනවා මෙන්න මේ කරුණ. මම මුලින් දල වශයෙන් ඔන්න හදා ගන්නවා ශාක සත්ත්ව. එතකොට ඔන්න මගේ ශාකයේ ප්‍රධාන කොටස් දෙකයි. එකක් තමයි ස්ථිර අනිත් එක විභාජක. මම මේ ලියන ඒවා ලියන්න ඕනි ස්වභාවයක් තියෙනවා. මොකද්ද මේ ලියන්න ඕනේ ස්වභාවය? හැමතිස්සෙම පල්ලහැට හිටින විදියට එක පැත්තකින්ලා කියවන්න පුළුවන් විදියට. දැන් අපි මෙතන මේ ඇඳපු එකක් අපේ ගාව කලින් තියෙන නිසා අපිට පේනවා ස්ථිර පටක ලොකු කොටසකට යනවා විභාජක පටක ඒ තරම් ප්‍රමාණයකට යන්නේ නැහැ. එහෙනම් මේ ස්ථිර පටක මෙන්න මේ හරියම උඩට ගියොත් අපිට මේ සම්පූර්ණ ඒරියා එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපිට ඕන විභාජක පටක මේ පැත්තටම ගන්නත් පුළුවන්. අපි ඒ විදිහට ඇඳගමු. ස්ථිරයි විභාජකයි. මොකද මේකට ලොකු ප්‍රමාණයක් යන්න ඕන හින්දා. ඒක නිසා තමයි නේද අපි ඉස්සල්ලාම පාඩම ටිකක් සාරාංශය පොඩ්ඩක් බලලා ඒ අනුව අපිට මේක ප්ලෑන් කරගන්න එක ඉස්සල්ලාම කරන්න ඕනේ කියලා කියන්නේ. මොකද මේක සම්පූර්ණයෙන් අපි මේ කොලේ පාවිච්චි කරන්න ඕනේ සැලසුමක් ඇතුව. එතකොට ඒ කරන දේවල් ටික අපි අත්ත කොහොමද අඳින්නේ කියන එක පවා මුලින්ම සැලසුම් කළා තමයි යන්න ඕනේ. දැන් මේක ශාක පටක කොතෙන්ද යන්නේ ස්ථිර විභාජක පටක කොතෙන්ද යන්නේ කියලා මේ දෙක හදාගත්ත ගමන් දැන් මේ කොලේ පුරාවටම විහිදෙනවා. මේ කොලේ පුරාවටම විහිදෙනවා. දැන් මේක පාඩම් කරනවා කියන්නේ මේකට. ආපහු කවදාවත් ඔයාලට මේ පාඩම පාඩම් කරන්න ඕන වෙන්නේ නැහැ. ඔයාම අවබෝධ කරගන්න. ඔයාම තේරුම් ගන්නවා.